ඔබ සියලු දෙනාවම BM Master YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි ඉස්සෙල්ලා ගෙන ආපු හොල්මන් වීඩියෝ එකේ හයවෙනි කොටසයි හත්වෙනි කොටසයි අපි අද එකටම ගෙනාවා. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙන තෙක් අපිත් එක්ක රැඳී සිටින්න. සර්, මේ බංගලාවේ ඉස්සරම ඉඳලා තියෙන්නේ ස්කොට්ලන්තේ සුද්දෙක්. මිනිහගේ ගෑණි එක්ක ඔය සුද්දා හැමදාම හවසට දඩේමේ යනවලු. ගිහින් එන්නේ රෑ වෙලා. රෑට මිනිහා කෙලින්ම එන්නේ එළියෙන් තියෙන දොර ඇරගෙන බාර් එකට. එතනට ගිහින් බොනවලු. බීලලු බාර් එක ඇතුලේ දොරෙන් බංගලාවේ සාලෙට එන්නේ. එක දවසක් මිනිහා රෑ දඩේමේ ගිහින් ඇවිත් බාර් එකට රිංගලා තියෙනවා. කන පැලෙන්න වහිනවලු. සුද්දා එදා නොබී සාලෙට යන වෙලාවේ සුද්දි මහ පුටුවේ බංගලාවේ කෝකියා එක්ක පුතිය ගන්නවලු. සුද්දා යකා වෙලා එවෙලෙම වෙඩි තියලා තියෙනවා. සුද්දි එතනම මැරිලා. මැරෙන්න කලින් ඒ ගෑණි තමන්ගේ අතේ ලේ පිටින් බිත්තිය අල්ලලා තියෙනවා. ඒ ලේ පාර මකන්න කියලා කොයි තරම් තීන්ත ගෑවත් ඒ පැල්ලම මතුවෙන නිසා පස්සේ කාලෙක ඒ බිත්තිය කඩලා අයින් කරලා තියෙනවා. අර කෝකියා වෙඩි පාර කාගෙන බාර් එකට දුවලා තියෙනවා. බාර් එකේ එළිය දොර ලොක් නිසා මිනිහා කරලා තියෙන්නේ බාර් එකේ ජනේලෙ කඩාගෙන වත්තට පයින් එක. ඒ ජනේලේ තාම තියෙනවා සර්. පිටිපස්සේ ගබඩා කාමරයට දාලා.